විජේදාස රාජපක්ෂ හිටපු ඇමාත්‍යවරයා විසින් පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තිබ්බා. ඉතින් මම බොහොම පැහැදිලිව ඔප්පු කරලා පෙන්නුවා ජනාධිපති කොමසම හමුවේ සත පහක්වත් වැඩිපුර මුදලක් වියදම් වී නොමැති බවටත්, ඒ වගේම සම්ප්‍රදායක් වශයෙන් අච්චුපොත් මුද්‍රණය කරන්න ආරම්භ කර දවස ඉඳලම හිටපු අධ්‍යාපන ඇමතිවරයා මේ සම්බන්ධයෙන් ඒ අච්චුපොත්වල ප්‍රකාශයක් තමන් ඇමතිවරයා වශයෙන් දරුවන්ට ලබා දීලා තියෙනවා කියලා. මේ අපේ චරිතය ඝාතනය කරන්න, ඒ වගේම අපේ විවිධ දේවල් පරලවල ඉවරලා ඒක සමාජගත කරන්න කරන දේවල් හිටපු දින 52 අමාත්‍යවරයා විසින් මගේ පණිවිඩය ගලවන්න නියෝග කරලා පොත් වර්ග 108ක පමණ මගේ ප්‍රකාශය සහිත ඒ පිටු ඉවත් කරලා තියෙන කිසිම ලාභයක් වෙලත් නැහැ. ඒ වගේම එතුමා ජාතික ගීයත් අයින් කරන්න කියලා තියෙනවා ඒ අච්චු පොත් වලින්. හිටපු ප්‍රකාශන කොමසාරිස්තුමියගේ කරුණු පැහැදිලි කිරීමෙන් යාන්තම් ජාතික ගීය ගාලා තියෙනවා. ජනාධිපතිවරණය සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා මෙහිදී අදහස් පළ කළා. ඊළඟ ආණ්ඩුවත් අපි තමයි හදන්නේ. ඒක ඔබතුමාලා සැකයක් තියාගන්න එපා. ඔය මහින්ද මහත්තයාගේ පැත්තින් නැහැ, ශ්‍රී ලංකා අදහස් පක්ෂේ පැත්තින් නැහැ. ගොඩක් අය ජනාධිපතිවරණය ප්‍රකාශයට පත් කරපුවම අපිත් එක්ක පුළුල් සන්ධානයක් හදලා ඒ සන්ධානයේ පොදු ලකුණකින් අපේ අපේක්ෂක ජයග්‍රහණය කරන ගමන යනවා.